බෙස්ට් ෆ්‍රෙන්ඩ් එක. පොලොස් කට්ලට්. Oh my favorite. කන්න බෑ වැඩි වෙයි කිය කියා ආවේ. අපි ආව මහනගර සභා බොජුන් හලට බලමු මොනවද තියෙන්නේ කියලා. Welcome. Sis. මොකද්ද දන්නේ නැහැ. හැබැයි කෑම රහයි ඉතින්. අවුරුදු ගානක් තිස්සේ මෙතන මේ ඒවා වල පැණිවලලු තියෙනවා සමහර. හරි ඉතින් පැණිවලු. ඒ අපි පැණිවලු. Y'all know who you are if y'all are watching this. ඕගොල්ලෝ ඉස්සර කාපු නැති ඒවා මට බලෙන් මගේ පිඟානට දාලා මම තමයි කෑවේ. දැක්කම හොඳ දෙයක් අහගන්න. ගෙදර ආප්ප කන්නේ නෑ කියලා. නේද? කැවුම් පහ, කැවුම් දෙකයි. කැවුම් දෙක බෑග් එකට දාලා දෙන්න. ලැවරියා එකක් දෙන්න. ආන්ටි. මෙතන 80යි. Thank you. ගෙදර පිට්ටු කන්නේ නැහැ. ඒ පිට්ටු එක රහයිනේ. මං කිව්වේ. අඩේ රහයිනේ. ඒ කියන්නේ හොඳට හොදි දාලා ලුණු මිරිස් එකත් එක්ක ඉතින් රහයි. අපි try කරමු පොලොස් කට්ලට්. Good. ඒක රහ. නේ. ඉතින් අපි try කරන්න. මං පොලොස් කන්නේ නෑ, කට්ලට් කන්නේ නෑ, බට් මේක මාර රහයි. පොලොස් කට්ලට් එක මාර රහයි. උඩ ඒක මාර රහයි නෙමෙයි. එක්කෙනෙක් කිව්වා පිට්ටු කන්නේ නෑ කියලා. මං පිට්ටු කන්නේ දැන් පිට්ටු කඩවල් දෙකක්ම කාලා. අපේ අම්මා දැක්ක නම් එහෙම මට පිට්ටු කනවා ගෙදර ඉඳන්. This is the best. ඔව් ආ පොලොස්. මේ පොලොස් කට්ලට්. සතෙක් වෙන්න එපා තරුෂි. ඕගොල්ලෝ එනවා නම් අනිවාර්යෙන් පිට්ටු එක කන්න. She's a very nice lady also and අනිවාර්යෙන් පොලොස් කට්ලට් එක කන්න. හැමෝම දැන් මගේ පිට්ටු එකට තමයි විදින්නේ. සියල්ල මගේ පිට්ටු එකට විදින ලදී. විදින ලදී. කැවුම් එක සීතලයි. But it's okay. හැබැයි රස වුණා නම් හොඳයි. ගල්ලු එක්කම my favorite. මේකත් සීතලයි. ඔහෙ නෑ. Let's see. ඒත් නිවිලා සීතලයි. බට් රහ හොඳයි. පොර හයි අය. කෑවද පොලොස් කට්ලට්? ලැවරියා try කරන්න යන්නේ. මේක මැද්දෙන් කන්න ආ නෑ තියෙනවා නෑ තියෙනවා තියෙනවා. Same. Same. Nothing no. ආ නෑ ඒක රහයි. අත හෝදන්න ගියාම කෑ ගහන්න එපා අයිස් වගේ වතුර සීතලයි. ඒ රහයි. කෙසෙල් ගෙඩියක් තිබ්බනම් නියමයි. Aftermath. මේ ඉස්පුරුත්තාව. නෑ ඇත්තටම ඉස්පුරුත්තාව. මට කන්න බෑ වැඩි වෙයි කිය කියා ආවේ. ඉවරයි. මේ be prepared. ළඟටම ගිහිල්ලා කියනවා පිට්ටු එක රහයි කියලා. මොකද්ද ඔයා කිව්වේ? ඉතින් ආන්ටි පිට්ටු එක හරි රහයි. ගයිස් නුවරඑළියට ආවොත් මෙතනට එන්න what is this මහනගර සභා මොකද්ද එක මේ මධ්‍යම It's right in front of the market. Yeah, Right next Central to the. Market.